अवश्य अनिवार्य मैं पालक है मैं अवश्य हेतु सामान्य मगे होंगे नरकिंग सिंगल बौद्ध क्या करना महिंद्र राज भक्त मुस्लिम वरुण मकमे वेडपील जाति वेडपील खादर दिदास पहाल सटम पाटे मगे अरे प्रसवा नारी वैद्य अरे गिन्न गिंग मैं बोह पैम बटक बोह पुंची नलेक् अंगिले मेम करना इवरा ट्रट गंगे अट वे पड़ा पंचाल कड़े पड़ा पल्लेट विनाश पड़ा वसर पहाल खाली विधि मट बल पैम करो अन्नी मिनसुआ मम सुन भयातने कलुआन भयातने मत लंका स्वामी दहास वा इलीम कल मंका वेडम कल विधमा उबुतमा मे धर्म मत उबुतमा की धर्म मेरटे संवर युदागा कारण सर मेरटे राज्योत्तर पत्र कारण स्वामीनास इतना मे मे गौरव स्वामीनास मे प्रसिद्धि की मत सामे नम स्वामी इलीम कल किसी नमकी संपूर्ण नम अगंपोड़ी प्रसंग सुरंजीव अनोचित सिल वयस वयस हरिटम तिशतक जाति जाति सिंगल आगम बुद्धु दहम उबे देशपालन पक्ष तामने अवसान वरट चंदे प्रकाश कले काटद एक्सत जाति पक्ष कोई चंदे देदास दाय रकियाव रकियाव क्वशेन वेलनाम करन्ने अतरम सेवे क्वशेन हेलवाइद्य वृत्ति व्यापार तिबेन वोट ओ मनो बहुत क्या संधान करवाण पुल हनुकूर फैक्ट्री अती कडल फैक्ट्री अती मिनीस्कुड़ फैक्ट्री अती हाल मूल अती पोलते मूल अती गडल व्यापार अती ब्लोगल व्यापार अती पड़ी पड़ी दीवा अती क्या बहुत व्यवसाय के ओ बहुत दूर हेम इतना हे दीवाल सिया निर्माण करे मगे जप मुदिशा ने मैं पेद मुखिया नो मे सिया लंका राज्य संबुद्ध ससुन वेडकर राज्य वेडकल युतनीसा ओण वेडकड़ नौकर मट सिधुन मगे तीन धनुम बल कीन सीलु दे संबुद्ध ससुन कपकर यम निर्माण करण यु दिशा मगे व्यापार आरंभ करसुद मगे लाभ प्रयोजन सा ने मे अदर तेवल लाभ मैं लाभ ने सामान्य वेटप करें मैं सामान्य जीवित मैं गतका मगेन मिलो लोकन अवश्य रटे सामान्य पूर्वती विशेष विशेषक्तर मगे दखनी नह हेतु तम मम अनिमीसुन हितन रट पराधीन विला रटे मिनसु सीएल दिन रेवटिला तवत् इदिरेड मिनसु रेवटेन अध्यापन अभी दुर्वेला सौख्य दुर्वेला सामजी वसें दुर्वेला संस्कृति नतीला सीएलम श्रेष्ठ बिंदेटल तेदे बिंदेट श्रेष्ठ मतम रदल तरह सिंगल मिनसु मुस्लिम मिनसु कितन मिनसु सीएल मिनसु दीन विला या दुर्वल भीम मत मिनसु जीवत् मम ए दुर्वल भीम दखला मगे दुर्वल भीम अदाल मिनसु करुण पेहदरी देनवा इवागे अलुतिदेन हितनवा पद पावती सामान्य पराशे सह एक विद्यात्मक पराशे सह एक अपड़ विन पुलवांग खरदरे सह अपड़ विन हों निशी गवेशन कर मनुष्य हेम विले मंकिया उत्साह मम अनिमीस पुट हितन अनिमीस हितान्य मिनस मन दिन इवागे एम नत्ता उबाई मा यदर किसी विनसाने अभी दिन मिनस बल हाउद बल की विद्यात्मक पदन सह बल यात्रा विनसते अरे दंग मिनसु कथागराने विधमहत्यार बल अतन ඒකන කියන්නේ උත්සාහ කරන්න හැබැයි මම කියන්නේ ඒක විද්‍යාවක්. ඒ විද්‍යාව තුළ පේන සීමාව සහ නොපෙනෙන සීමාව කියන සිද්ධාන්ත දෙකක් වෙන හෙළ විද්‍යාව තුළ කතා කරනවා. ඒ කියන්නේ පේන භෞතිකයේ නොපෙනෙන භෞතිකයේ පේන රසායනික නොපෙනෙන රසායනිකයේ පේන ජීවි සහ නොපෙනෙන ජීවි. ඒක බටහිර චින්තනය මත රෝමානු චින්තනය තුළ රෝමානු ගණිත පදනම තුළ ඇතිවෙච්ච විවය තුළ ඔවුන් කතා කරලා තියෙන්නේ පේන භෞතිකයේ පේන රසායනිකයේ පේන ජීවි ගැන පමණයි. හැබැයි හෙළයන්ගේ ගණිත පදනමත් එක්ක බිහි වෙච්ච හෙළ විද්‍යාව තුළ නොපෙනෙන සීමාව ගැනත් කතා කරනවා. ඒ පිළිබඳ बहुत एनिसा ये नोपेन समहार रसायनिक नोपेन जीवन नोपेन भौतिक उपयोगी करगेन यम किसी समहार निर्माण कर मिनसुतन मेक गुप्त साहसिक बल आखनता मे आट बल आखने मट बल आखने मे पवति विश्व पवति असम्मत शक्ति तमाइ एक नोपेन सा गुप्त याट बल आती आरोप उत्साह मित्र विलाती एतर मट बल आखने तीन विद्यात्मक एक विद्यानुकूल एक बटिर विद्या बटिर चिंतने दूरने एक कट्टी के सह मग यात्रा तीन वेन सर मैं इंडिया तुरा है मैं लोक वेन किसी मराठ कत्ना है एक प्रश्न दी
ඒ ප්‍රශ්නෙට අදාළව ලෝකේ කවුරු හරි කෙනෙක් ගවේෂණය කරන්න කැමතිද මම උත්තර දෙන්න සූදානම්. ඒ වගේම ඒ පිළිබඳ පුළුල් කතිකාවතක් පුළුල් විද්‍යාත්මක පරීක්ෂණයක් කරනවා නම් ඒකට අදාළව තොරතුරු දෙන්න සූදානම්. හැබැයි හොරෙන් රටෙන් රගෙන නම් මම කැමති නැහැ. මොකද මේක අපේ රටේදී අපේ පෙර චින්තකයන් විසින් නිර්මාණය කරපු දේ, අපේ දියාපනේ නම් වූ අධ්‍යාපන ක්‍රමය තුල තිබුණු දේ, දේව අධ්‍යාපන නම් වූ අපේ රටේ තිබුණු අධ්‍යාපන ක්‍රමය තුල තිබුණු දේ. ඒ නිසා මම මේකට ගරු කරනවා. මගේ සහ අනිත් මිනිස්සු අතර තියෙන වෙනස ඒකයි. නැත්තම් බලයක් කියලා දෙයක් මම පිළිගන්නේ. දබෝ මේ රටේ මිනිස්සු වැඩිපුරම දන්නේ අනෝජ් සිල්වා කියන නමින්ද නැත්තම් වෙද මහත්තයා කියන නමින්ද? ගොඩක් කට්ටිය වෙද මහත්තයා කියන නමින් දන්නවා. ඇත්තටම මගේ පුංචි කාලේ 5 වසර වෙන කාලේ මිනිස්සු ඔක්කොම දන්නේ ප්‍රසංග කියලා. 5 වසරෙන් පස්සේ 11 වසරට 13 වසර වෙන කාලේ දන්නේ සුරංජීව කියලා. ඊට පස්සේ වසර 2005 වෙන කාලේම සුරංජීව කියන නම තමයි මගේ ගොඩක් කට්ටිය පාවිච්චි කරේ. 2005 මම යම් කිසි හේතුවක් වුණා මම හේතුව මං ප්‍රසිද්ධිය කියන අකමැති හේතුවක් කෙටියෙන් කියනවා මහින්ද රාජපක්ෂ ජනාධිපති වුණ නිසා මං එදා කිව්වා සිංහල ජාතික ව්‍යාපාර හැම එකකම ලංකාව ඉරාකයකට සමාන වෙනවා පෞල්වාදයෙන් මෙරට මිරිකලා මෙරට මිනිසුන්ව මහපාරේ වැහැලන්න බැරි සමාජයක් අනිවාර්ය නිර්මාණය වෙනවා මම 2005 පැහැදිලිවම කිව්වා කියන්නේ මහින්ද රාජපක්ෂ ජනාධිපති වෙන්න කලින් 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 ඒ ජනාධිපති වුණොත් මේක වෙනවා කියන කාරණා මම කොයි වගේම මම යුද්ධ ඉවරන කතාව මම ස්වාමී ලංකාව මා ඉතනේ ඔබ වලල සුදර්ශනාරාම විහාරස්ථානයේ විහාරාධිපති අපි ස්වාමීන් වහන්සේට මම කිව්වා මේ අනිවාර්ය යුද්ධ ඉවර කරනවා කියන කාරණා ඒ සරත් පොන්සේ කියන්නේ ඒකට උදව් කරනවා කියන කාරණා මම ඒ කාලේ කිව්වා ඒක මේ අනාවැක්කයක් වශයෙන් නෙමෙයි මම සාමාන්‍ය සමාජ ගවේෂණයක කිව්ව තොරතුරක් හෙළ වෛද්‍ය විද්‍යාවට ඔබ සම්බන්ධ වෙන්නේ මාපිය උරුමෙන්ද එතකොට අපේ ගුරුකුලයක් තිබෙනවාද රාවණයන්ගේ ගුරුකුලය රාවණයන්ගේ දරුපුරේක ඔබ ඔබට ඉතිහාසයේ පිළිබඳ දන්නා පුද්ගලයන් අහලා දැන ගන්න පුළුවන්. එතකොට පැහැදිලිවම අගම් පොඩි පරපුරේ මං. කියන්නේ අංගම් පඩි. අංගම් පඩි කියලා කියන්නේ අංගම් ශාස්ත්‍රයේ පිළිබඳ පරිපූර්ණ දැනුමක් ඇති. එතකොට මේ පරිපූර්ණ දැනුම තුළ ශරීරයේ පවතින සියලුම ඉන්ද්‍රියන් පිළිබඳ අවයවයන් පිළිබඳ මනා දැනුමක් ඇති ඒ දේවල් විකෘති වීමට අදාළ රසායනික නිර්මාණය කරන්න පුළුවන් සහ එම ශරීරයේ පවතින අංග උපාංග සියලු දේවල් සටනවල යොදා ගන්න පුළුවන් ශිල්පී අංගන් ශිල්පියෙක් වශයෙන් ඒ වෛද්‍ය විද්‍යාව කරන පුද්ගලයා හෙළ වෛද්‍යවරයෙක් වශයෙන් සහ ලක්ෂණ පිළිබඳ දැනුමක් ඇති පුද්ගලයා අංගන් ශාස්ත්‍රකරුවෙක් වශයෙන් අර්ථකථනය කරනවා. ඉතින් ඒ පරපුරෙන් ආපු කෙනෙක් මම පරපුරේ මගේ මුතුන් මිත්තන්ගේ යම් තැනක නවතිනවා මේ ශාස්ත්‍රය. මගේ අම්මගේ පරපුරෙත් මේ ශාස්ත්‍රය තියෙනවා තාත්තගේ පරපුරෙත් මේ ශාස්ත්‍රය තියෙනවා. නමුත් මට උරුමයක් වශයෙන් එන්නේ අතර මේ දෙගොල්ලකම නෙමෙයි යම් යම් ආభాෂයේ කට්ටියගේ ලැබුණට මම විසින් සියල්ල පසුව විද්‍යානුකූලව හදාarලා තමයි මේක මෙහෙමයි කියලා තීන්දුවකට එන්නේ. එතකොට හෙළ වෛද්‍ය විද්‍යාව පිළිබඳ පොත්පත් ලංකාවේ අතරම තිබුණේ නැහැ. අද ලංකාවේ හෙළ වෛද්‍ය විද්‍යාව පිළිබඳ පොත්පත් නැහැ. නමුත් චීනෙන් මම ගෙන්නපු පොත්පත් කීපයක යම් යම් කරුණු කාරණාවල මම ගෙන්න ගත්ත පොත්පත්වල චීනයේ පවතිනවා රාවණසා පුලොත්සි විසින් ලෝකෙට බිහි කරන ලද හෙළ වෛද්‍ය විද්‍යාව නම් වූ කාරණා. එතකොට ඒකේ කියලා තියෙන සිද්ධාන්ත සහ මම හොයාගත්ත සිද්ධාන්ත එක සමානයි 100%ක් සහ මගේ પરම්පරාවෙන් ආපු දේවල් සමහර දේවල් 100%ක් සමානයි. ඒ නිසා මම තීරණය කළා මේක තමයි හෙළ වෛද්‍ය විද්‍යාව කියන කාරණාව. ඒක කිසි දැන් කිසි තර්කයක් නැහැ. 100%ක් ලෝකෙට බය නැතුව කියනවා හෙළ වෛද්‍ය විද්‍යාව රාවණයන්ගේ වෛද්‍ය විද්‍යාව තමයි කියලා. ඔබ කුලය කියන සාධකය විශ්වාස කරනවද? මම කුලය කියන දේ විශ්වාස කරන්නේ නැහැ. කවදාවත් නැහැ. මම ඕනම මොකද ලංකාවේ කුල පහක් තියෙනවා. මට මේක පිළිබඳව මේ ඊයේ පෙරදත් මේ ප්‍රශ්නෙකුත් ආවා ඔය රජ වෙදගුරු ගොවිකම් කරු කියන කාරණාව මම වෙනස් කරා කියලා. ඒක සංග වෙදගුරු ගුරු ගොවිකම් කරු කියලා 1956 එකතුන කාරණාව. නමුත් හෙළයන්ගේ ඉතිහාසයේ අපේ වර්ගපූර්ණිකා සමාන මේ පිළිබඳව ඇති. නමුත් අපි පැහැදිලිවම පිළිගන්නවා කුල පහක් ලංකාවේ තිබුණා අතක් වගේ රටක් හදන්නට කුල පහක් තිබුණා කියන කාරණා රාවණයන්ගේ සමහර කීමන්වල තියෙනවා. මම ඒ දේවල් මේ වෙලාව කතා කරන්න කැමති නැහැ. මොකද මම රාවණයන් ගැන කතා කරන්න අකමැතිම චරිතයක් නිසා. ඇයි? හේතුව ලංකාවේ හොඳම විකුණුම් භාණ්ඩේ රාවණා. ඒ නිසා අපි ඒ ගැන කතා කරොත් මිනිස්සු හිතනවා මට මාකට් වෙන්න මම රාවණා ගැන කතා කරා. ඒ නිසා මට ඒ ගැන කතා කරන්න අවශ්‍ය නැහැ. මට අවශ්‍ය වෙන්නේ රාවණයන් ලෝකෙට දායාද කර ශිල්පයේ සහ ඒ දේ සමාජගත කරවන්න යම් ක්‍රමයක් තියෙනවා. ඒ දේ පමණයි. එහෙම නැත්නම් එතුමාගේ සංකල්පේ ප්‍රායෝගිකව කරන්න පුළුවන් යම් වැඩපිළිවෙළක් තියෙනවා. ඒක සමාජ සාධාරණත්වයට සහ සමාජ සම්මතයට ගෙනෙන්න යම් ක්‍රමයක් තියෙනවා. අන්න අපි ඒක කරනවා. එහෙම නැතුව රාවණයන් ගැන කතා කරන්න බෑ මේ වෙලාවේ. මිනිස්සු අර විදිහට හිතන නිසා. ඔබට මේ රටේ පාලකයා වීමේ හැකියාවක් තියෙයිද? මට අවශ්‍ය නැහැ තාම. අවශ්‍ය වුණොත් අනිවාර්යයෙන්ම මම පාලකයා වෙනවා. මට අවශ්‍ය කියලා හිතුණොත් සාමාන්‍ය මගේ හොඳින් ගන්න නරකින් හරි ගන්නවා. ඒක මගේ ජීවිතය හැටි. මට තාම මේක හිතෙලා නැහැ. මට මිනිස්සු චෝදනා මට ඔය ඔය ඔබතුමා ඔය කියන කාරණා මට මිනිස්සු කීප දෙනෙක් අහලා තියෙනවා. මම දැන් ලංකාවේ ස්වාමින්වහන්සේලා 10 10 දහසකට වඩා ඉල්ලීම් කරලා තියෙනවා මං ගාවට වැඩම කරලා
වෙදමාත්‍ය ඔබතුමා මේ ධර්ම මතය ඔබතුමාගේ මේ දනුම මේ රටේ සංවර්ධන යොදා ගන්න කියන කාරණාව නිසා මේ රටේ රාජ්‍යත්වර පත් වෙන කියන කාරණා ස්වාමීන් වහන්සේලා මගේ ඉල්ලලා තියෙන මේ මේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලා මට මේ මේක ප්‍රසිද්ධිය කිව්වා කියලා මට සමා වෙන්න ඕනේ නමුත් ස්වාමීන් වහන්සේලා මගේ ඉල්ලීම් කරලා තියෙනවා කවුද මේ ඉල්ලීම් කරපු ස්වාමීන් වහන්සේලා කිසි කෙනෙක්ගේ නම කියන්නේ අවශ්‍ය නැහැනේ දෙවෙනි කාරණාව ජාතික සංවිධාන කීපයකින් මේ වෙද්දි 20කට වඩා මං ගාවට ඇවිල්ලා මට මේ ඒ කතාව කියලා දෙනවා නමුත් ඒක සමාන් කරන්න අමාරුද මං කියන්නේ නැහැ නමුත් ඒ හේතුව මම දන්නේ නැහැ කාගේවත් තියෙන බලාපොරොත්තු. හැබැයි මම මට බලාපොරොත්තුවක් දීලා තියෙනවා. මම මට වගකීමක් දීලා තියෙනවා. මම මට යුතුයකමක් දීලා තියෙනවා. ඒ තමයි මේ රාජ්‍යත්වය දෙපයින් නැගිටවන එක. එහම මේ හොඳින් නෝ නරකින් රටේ රාජ්‍ය නායකත්වය, රාජ්‍ය භාරකත්වය බාර ගන්නට පුළුවන්ද? ලබා ගන්නට පුළුවන්ද? නරකින් කියලා කිය ඔබ අදහස් කරන නරක නෙමෙයි. නෑ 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 මත් මං අහන්නේ ඒකයි. ඔබ කියන්නේ මේ මේ කැමැත්තෙන් හෝ අකමැත්තෙන් ගන්නට පුළුවන්. ඔව්. එහෙම පුළුවන්ද? පුළුවන්. හැබැයි අවශ්‍යතාවය තියෙන මිනිසා මහින්ද රාජපක්ෂ ජනාධිපති පුටුව ඉඳ ගන්න සැලසුම් හදන්නේ කවද්ද? ਉਹ පාර්ලිමේන්තුවේ එන දවසේ. ਉਹ ජනාධිපති පුටුව ඉඳ ගන්නවා. මම කියන්න කැමති නැහැ මම දන්න දේශපාලඥ කියන ਉਹ 2001 ਉਹ කියන මම මේ රටේ කවදාද දවසක ජනාධිපති වෙනවා කියලා. හරි. මම 4 වසරේදී මගේ අම්මට කියනවා අම්මා මම කවදාද දවසක මේ රටේ ජනාධිපති වෙනවා කියලා. හැබැයි ඔබ මං ගැන වැරදි අදහසක් දරයි මේක කියද්දි මට මේ වෙද්දි නම් රයිරු මගේ අම්මා පල්ලා මගේ අම්මා කියන්නේ දෙවි කෙනෙකුට වැඩිය මට වටින කෙනෙක් මොකද මං ඉස්සල්ලා තැර මට ඇඬුණා මොකද මගේ අම්මා මට කන්න දුන්නේ මහා දුකක් විතර ඒ අම්මගේ කිරිවල ණය මට ගෙවලා ඉවර කරන්න බෑ අම්මා දුක් විඳිනවා අදටත් සමාජයට මට අම්මට හරියටම සලක ගන්න බෑ මොකද මං කරන සමාජ මෙහෙවරත් එක්ක හැබැයි මං ඒ අම්මට වෙච්ච පොරොන්දු කවදත් කඩන්නේ නැහැ. ඒ තමයි මගේ රට, ජාතිය, මගේ ආගම වෙන මගේ ජීවිතය දෙනවා. මාසතු ධනෙ, මාසතු බලය, මාසතු දැනුම මේ උතුම් සම්බුත් සාසන වෙනුවෙන් පූජා කරනවා කියන කාරණා. ඒ නිසා මට මේ වෙද්දී තාමත් දේශපාලට ඒමේ බලාපොරොත්තුවක් නැහැ. හැබැයි මට මිනිස්සු කියන මේ එක එකාගේ ඡන්ද කඩන්න. මං කියන්නේ උන්ට එක එකා කියලා තමයි නම පාවිච්චි කරන්නේ. එක එකා ඡන්ද කඩන්න. මේ වෙද මහත්තයා එන්න යනවා මේ දේශපාලට කියන කාරණා. මට කාගවත් ඡන්ද කඩන්න ඕන නැහැ. එයාලා කවුද? සිංහලවද බෞද්ධයවද ඔය කිරි මිනිස්සු මිනිස්සු දනිත් එක මොනුන්ද වටිනාකමක් තියනවද ජාතිකත්වයක් තියනවද ප්‍රබලත්වයක් තියනවද මොකක්ද තියන වටපිටාව යාලට සමාජමය වටපිටාවක් තියනවද නිකන් බොරු ගොතලා බොරු විවස්ථා හදලා සමාජයේ බොරුව පුරලා නීතියෙන් පමණක් රටවල් හදනවා කියලා එක එකගේ ඕනකම් මේ මෙරටේ කරන්න මිනිස්සු මේ ඔයාලා හිතන නතු වෙයි කියලා එහෙම වෙන්නේ නැහැ එහෙනම් මට එහෙම කාගවත් ඡන්ද ගන්න ඕමනවන්නේ මොකද මට ඒකේ ප්‍රතිඵලදායක මං අපි දෙන්න කතා කරන දේ ප්‍රතිඵලදායක වෙන්නේ මේ. ඒ ප්‍රතිඵලදායකතාවය කියන දේ රැකෙන්නේ ඔබ කරන ක්‍රියාව සහ මම කරන ක්‍රියාව මත. මට ඔබ වැඩ නැත්නම් මම මෙතෙන් නැගිලා යනවා. පැහැදිලි මං කියන්නේ. ඒ නිසා මට මේක තාම වැඩක් නැහැ මං කිව්වනේ. මට වැඩක් තියෙනවා නම් මම මේකට හරියට බැහැලා මේ රටේ මාධ්‍ය දිනන ඒවට අවශ්‍ය නිසි විදිහට කතා කරලා මට සල්ලිකාරෝ කීප දෙනෙක් අල්ලගෙන මං ඒකට එනම් වියදම් කරලා එමෙ නැත්තම් මං අනිත් කාගෙන්වත් මම මේ මම කිසිම විදිහට කාගෙන් රුපියලක්වත් තාම අරගෙන නැහැ. මගේ සාමාන්‍ය ජීවිත හරි සුද්ධයි. කන්න නැත්තම් බඩගින්න ඉන්නවා. මේ අත් දෙකේකට සාක්ෂි, මේ කටයිකට සාක්ෂි, මගේ සිතුවිලි මට ඒකට සාක්ෂි, මගේ හෘද සාක්ෂි එකක වැඩ කරන මිනිස්සු මම රටේ නීතියට ගරු කරනවා. හැබැයි මම රටේ නීතියට ගරු කරන්නේ මං හෘද සාක්ෂිර වැඩ කරන නිසා. මම ස්වභාව දාමේ නීතියට ගරු කරන නිසා. ඒ නිසා මම කාගවත් ඡන්ද කඩන්න මට කිසිම ඕමනාවක් නැහැ. ඡන්ද කඩන හැබැයි ඔය විදියට මට බලපෑම් කරොත් අනිත් මිනිස්සු වගේ නෙමෙයි මම සුදු වෑන් වල බයත් නැහැ කළු වෑන් වල බයත් නැහැ දේශපාලඥයන් බයත් නැහැ මම මේ රටේ බය ධර්මයට විතරයි කෙලිම කියන්නේ මේ හරි ඒ නිසා මට අනවශ්‍ය බලපෑම් කරොත් මම ඡන්ද කඩන නෙමෙයි මම පරද්දනවා මම කරන්න පුළුවන් කවුද ඔබට බලපෑම් කරන්නේ මම හිතන්නේ කීප දෙනෙක් ඉන්නවා මම දන්න විදිහට දැනට දෙන්නෙක් ඉන්නවා ප්‍රසිද්ධිය මට එහෙම කියලා තිබා මම ප්‍රසිද්ධිය ඕන කියන අභියෝග ආයක කෙලින්ම කියන්න ඕන ඔබ අහපු ප්‍රශ්න උදයි ලංකාවේ කවුරු කෙනෙකුට මම පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා මේ රටේ ප්‍රසිද්ධ මාධ්‍ය ආයතන තියෙනවා මේක ඒ කට්ටිය කියා ගන්න විතර ප්‍රජාතන්ත්‍රවාද රටක් ඒ කට්ටියන බලය තියෙන ඕනම මාධ්‍ය ආයතන ඕනම පුද්ගල ගෙනන මම එනවා මේ රටේ දේශපාලඥයෝ ඕනම කෙනෙක් එන්න දේශපාලන එන්න ඕනම කෙනෙක් එන්න ජනාධිපතිතුමා එන්න හැබැයි ආරණ්‍යවාසී භික්ෂුන් වහන්සේලා කීපණමක් මට ඕන අනිත් පැත්තේ අපේ ස්වාමීන් වහන්සේ අතන වඩම්මල अभी साकाचावत्यमुदाड़ मैं उपकल पेन्ना किसीम के मैं देशपालन क्रमेट सुदुसने मेराटर सुदुसने पुद्गोल इतकन कथा मुंगदे अनवश्यीधर प्रश्न दाँडीपा ऋजु कथ को मिनी
නේ කොන්දත් ඍජු කතා කරන්න ඍදුව ඕනම දෙයක් ඍජුව මූණ දෙන්න පුළුවන්කම දැන් මම මගේ රට දාලා නැන්නේ මට මරතර තිබ්බ කියලා මම දාලා ගියද මගේ රට මම දාලා යන්නේ මම ගම දාලා ගියෙත් නැහැ මම දාලා යන්නේ නැහැ මම මේ අද දැන් තුවක්කුවක් ගල මගේ ඔළුවට තිබ්බොත් මම කියන්නේ තියපන් කියලා මම දාලා යන්නේ නැහැ මගේ රට ඒකයි මගේ ඍජු බව මගේ ඍජු බව මම කවදා සුද්දගේ ව්‍යවස්ථාවක් බලලා සුද්දගේ ව්‍යවස්ථාවන ව්‍යවස්ථාව හදලා නැහැ මම මේ රට හදන්න ව්‍යවස්ථාවද 2003 प्रतिपत्ति माला है तो देदास तूने शुद्ध की व्यवस्था बलाने में मेरा रे व्यवस्था तिबुन ने मेरा टापिक और देदास का नकरा ने आप ये देदास का नकरा दे पिटरटिंग हाल के नावे नहीं पिटरटिंग गोवियो के नावे नहीं पिटरटिंग उपकरण के नावे नहीं पिटरटिंग गेनाबु दे आधा मुनाद वेला तीन करो भेदा ना अब दान और जो हैत्ता एक टकाले मेरा टे मिनिस्टर का आयुष और सी आई ज्ञान दोरों के कसी पाई ज्ञान दोरों का अनुपाय पीरिम दोरों के कसी पाई ये तो कोटा අද ඔය සුද්දාගේ න්‍යායධර්ම නඩු නතු වෙච්ච මිනිස්සු හරියට සුද්දාගේ දේ බලලා දැන් අපේ ආයුෂ වැඩි වෙන්න බෑ අපිට මොනවද වෙලා තියෙන්නේ සතුටින් ඉන්න ඔබ මෙතන ඉන්න මිනිස්සු සතුටින් ඉන්නේ මෙරට ඉන්න කවුද සතුටින් ඉන්නේ කවුරු සතුටින් නැහැ අපේ මිනිස්සු ආයුෂ පිරියට අවුරුදු 28ක් අඩු වෙලා දැන් 72යි පරම ආයුෂ අපේ සුද්දාගේ න්‍යායධර්ම අපේ රටේ මිනිස්සු රෙඩ කරවන රටට ගෙනෙන ඖෂධවල ලොකු ප්‍රශ්නයක් තියෙන අවුරුදු ඖෂධ 203ක් තහනම් කරන්න ලෝක සෞඛ්‍ය සංගමය නියෝග කරලා තියෙද අපේ රට එක ඖෂධයක් තහනම් කළා නැහැ ඔබ නැකෝ මම ගෙනල්ලා පෙන්නන ඔබට ඕන වෙලාවක මේ ප්‍රඥප්ති ලෝකෙන් එපා කියලා දෙන මේ රටේ මිනිස්සු කරනවා ඒ ඖෂධ පාවිච්චි කරලා අපේ රටේ මිනිස්සු මද්දෝබේට යොමු වෙනවා ඒක මම නෙමෙයි කියන්නේ ලෝක සෞඛ්‍ය සංවිධානය කියන්නේ ඒතකොට එවැනි දේවල් අපේ රටේ තියෙන්නේ එහෙ හදන උපකරණ මේ හිවි කිනන්නේ එහෙනම් අපේ රටේ මිනිස්සු නිෂ්පාදනය කරන්න අපේ රටේ අධ්‍යාපන මිනිස්සු දුර්වල වෙලානේ කුෂකර්මාන්ත දුර්වල වෙලානේ අපි 100%ක් යටත් වෙලානේ 100%ක් වහල් වෙලානේ ඒතරේ ප්‍රශ්නේ තියෙන ප්‍රශ්නේ තිබියදී වෙන ප්‍රශ්න ගැන කතා කරන්න ඕක තමයි සුදු ජාතිකයන්ගේ න්‍යාය ධර්ම अपे मिनीसु विनत यमु कर्ण हिमीट अरे होरे कविल गेदर होरकड़े उकमकिन होरे पेन होरे पेन होरा होरे पेन होरे पेन मिनीसुर होरा मेरटे होरुतम देशपालज्ञ मेरटे त्रास्तवादितम देशपालज्ञ विनकने त्रास्तवादी अति करे यद सड़सी पहाल पेर वो मत कल बल मुन जाति वृद्ध सिंगल मिनीसु सतंकर अडुम सतक शिवपा हिंसा वक्लने කවුද කියලා සත්‍යචිවර හිංසා කරා කියලා මොන ඉතිහාස පොතේ තියෙන්නේ මේ දයක් හරි මට තියෙන ප්‍රශ්න තමයි දැන් ලංකාවේ සම්ප්‍රදානිකුල අපි දන්න දෙයක් තමයි දැන් ඊළඟ ඡන්දේ 2020 තිබෙනවා ඊට පස්සේ 25 එනවා ඔව් හැබැයි දැන් ඔබට මේ රට ඔබ ඔය කියන විදිහට මේ රටේ තියෙන අස්ථානිකුල භාවය නිසි තැනකට ගන්න නම් ඔබට මේ රට බාර ගන්න කිව්වොත් බාර ගන්න හිතෙන්නේ කොයි කාල සීමාවේද 2020 පහුණු තායෙන් 25 වෙනස් වෙනවන මෙතන විසවිස ආය කාලයක් නැහැ පුතේ මතක තියාගන්න 2031 වෙද්දී මෙරටේ මහජාතිය මාතෘභූමියේ නිසි උරුම කරුවන් ඉතිහාසාත්මක තොරතුරු සංඝ රත්නය සියල්ල වෙනසෙනවා ලියලා තියාගන්න මම මේ කියන දේ මං වගේ මම කියන්නේ ප්‍රාර්ථනා කරන්නේ මං කියලා මං වගේ එකෙක් රජ වෙන්න ඕන රටක න්‍යාය ධර්මයට ගැළපෙන විදිහ රටක් කරන්නට मे रटे जातीय न्याय धर्म गलपेन विधि हट जातीय निर्माण कर रटक पावती आर्थिक गलपेन विधि आर्थिक निर्माण कर सुदुसुराटे रज पहल अनिवार्य मेरट त्रस्तवादी गुदर वेणा कौद त्रस्तवादी आगे मट हेमेनो මං එහෙම කියන්නේ නැහැ රහිරු මට එහෙම කියන්න බෑ මම දන්නේ නැහැ මිනිස්සු ගැන මම ප්‍රාර්ථනා කරනවා එහෙම ඇත්තටම මේ රට අස්ථාවරභාවයේ මුදවලා ආර්ථිකයෙන් පරිපෝෂණය කරලා මිනිස්සු බුද්ධිමත් මිනිස්සුන් බවට පත් කරලා ලෝකය අපි විසින් ආක්‍රමණය කරලා ලෝකය අපි විසින් අතික්‍රමණය කරලා ලෝකයේ සැබෑවට සිංහලයන් ජාතිවාදී නාගම්වාදී බෙදුම්වාදී ත්‍රස්තවාදී නොවේ කියන මතයට ගේන්න පුළුවන් යම් ක්‍රමවේදයක් හදලා लोके धनोम जीवत्न पुलवा वैडपील कदल अपेम की अद्यापन कदल अपेम की ताक्ष निश्लेष पनदील अपेम की गणित क्रम पनदील अपे पवित शील उम निश्लेष निर्माण कल वेपुर काल जीवत्न मिनी सतुटन जीवत्न सता शिवपत नोगटी जीवत्न गाहकोल नवत सिटुआ स्वाभाविक तुलनात्मक परसर पद अति कर्ला आयुष वर्धने ये सब लोकट यान पुलवा कीवेन वना कुतन हरियम धन पद्धति तीन इन वना ये कनाट मगे हिस नमला जीवित हर दवात्सर काल सीमा विस्सर यम हेकिन मे काल सीमा वे दुब हितुनोत् मम विस्स तरंग कर मे मस तरंग कर लोक समीन सति दिखें तुनि देशपालन विनस्वस्थ मिनी सितुल किन्न बेह कवद विनस्वेद कौम विनस्वेद कि
සටනක් කරන්නට සටන තුල ආයුධ දරන්න ආයුධ හසුරවන්න දාන්න පුද්ගලයෙක් සටනට ආවොත් ඔහු අනිවාර්යෙන් දිනනවා මම නැවත වරක් අහන්නේ ඔබට එම හිතිලවත් නැද්ද තවමත් 20 20 ඉල්ලලා මට හිතුනොත් එනවා නමුත් තාම බලාපොරොත්තුවක් නැහැ කෙටියෙන් කියන්නේ මගේ අම්මා පල් කියලා මම දිවුරමට ආපහු ඒක මට පුන පුනා කියන්න බෑ තාම හිතිලා නැහැ ප්‍රාර්ථනා කරන මට හිතෙන්න එපයි කියලා ප්‍රාර්ථනා කරනවා හිතෙන්න එපා කියලා ඔව් ඒ මොනොත් මම මේ රට මේ තියෙන තත්ත්වෙන් 100ට 100ක්ම වෙනස් රටක් තමයි නිර්මාණය වෙන්නේ හොඳ පැත්තට අනිවාර්යෙන්ම ඒ වගේ ප්‍රාර්ථනා කරන්නේ මම හිතෙන්න එපා කියලා මගෙත් ඒ ගොඩ මිනිස්සු තරහ වෙයි විශේෂයෙන් දේශපාලච්චෝ ජනාධිපතිතුමාගේ ඉඳලා පහත්ම දේශපාලඥයා දක්වා කියන්නේ පාදි සභාවේ ඉන්න දේශපාලඥයා දක්වා සා රටේ හොරු ටික අනිවාර්යෙන්ම මගෙත් ඒක තරහ වෙයි කියන්නේ ඔබට ඕනේ කට්ටිය බැලන්ස් කරගෙන ඉන්නද නැහැ उत्साह वरद इस्मुद महासम्मत रजतुमा कर मे लोके महासम्मत रजतुमा कर वरद मम कर ඔබ නිකන් හිතන්න මම මිනිස්සෙක් අපි හැමෝම මිනිස්සෙක් ඔයත් උදේ ඉන්න මාධ්‍යවේදී කෝවා මිනිස්සෙක් මෙතන මේ සියලු දෙනා මිනිස්සු මම කැමති නැහැ කිසි කෙනෙක් තරහ කරගන්න රටක් හදන්නට යම් උදව්වක් කවුරු හරි කෙනෙක් මං කිව්වනේ හැබැයි හරියට වෙන්න ඕනේ නැත්තම් අපි ඇවිල්ලා හරි කරනවා තාම හිතිලා නැහැ මට හිතෙන්න අවශ්‍ය බලපෑම් කරන්න එපා කියන එක මම මේ මෙතෙන්දි කාරණුක ඉල්ලන්නේ මට අදාළ නැහැ ගෝඨාභය රජු වුණා කියලා මට ප්‍රශ්නයක් නැහැ නේ යම් හේකින් අපි කිමු යම් හේකින් අපිට පේනවා මේ නෝනින්න තරම් කරුවන් කිහිප දෙනෙක් ඉන්නවා राजपक्षवर्तमान जनाधिपति वर्तमान अग्रमात्र जाति पक्ष प्रमुख लंगे सहाय बाधन मन जनाधिपति मत तुंगता कथाकर हेल वैद्य विद्या स्थापन संबंध हेल वैद्य विद्या लंका राज्य स्थापन करो हेल अध्यापन अनिवार्य स्थापन का विनम हेल अध्यापन स्थापन राख्यान अनिवार्य अंगन साहस लंका निशीलस स्थापने विनम निशीलस स्थापन का विनम हमुदा क्रम लंका राज्य गोड़ विनम अध्यापन क्रम निर्माण राख्यान विनम वैद्य सभाव लंका राज्य निर्माण विनम එතකොට ඒ අධ්‍යාපන දේශීය අධ්‍යාපන ලංකා ඉස්මතු වුණා කියන්නේ ස්වභාවිකත්වය මත ගොඩනගෙන පරිසුද්ධන්ට මෙරට දාල යන්නට අවශ්‍ය සමාජ ව්‍යුහය නිර්මාණය වෙනවා. ඒ අරමුණු කරගෙන මම ජනාධිපතිතුමාට කිව්වා. ඒ වගේ නැවත වැව්වමුණුට හැදෙනවා. මොකද වැව්වමුණු නැතුව අපිට ලෙඩ හොඳ කරන්න බෑ. වැව්වමුණුට නැතුව අපිට කුෂකර්මාන්තය දෙන්න බෑ. අපේ කුෂකර්මාන්තය කරන්න නම් අපිට අපේ දේ වැව් 34000 නැවත අනිවාර්යෙන් හදන්නම වෙනවා. ඒතකොට මම ඒක අරමුණු කරලා ජනාධිපතිතුමාට කියලා ජනාධිපතිතුමාට කිව්වා මං කොම් ඔබතුමා මං කියන ද රට කරන්න මං අනිවාර්යෙන් ඔබතුමා හැමදාම ජනාධිපති පුටු දිනවා. जन मैत्रीपाल सिर जनाप उब कथा कल आना मैं वेड़ता बल के आना मैं हेम क्यूवे मैं पैदर क्यूव हे बै ये तो मार एरिया को पन दीन वना मैत्रीपाल इतर उदरा हे बै ये तो मारे पन नहीं सा वय किसी मैं उदौकरा नहीं जाति पक्ष खबदावत मैं उदौकरा नहीं एदास नवसी हतलिस अटेसीट इलाग इतिहास इलाग प्रवृत्ति जात्यांतर संबंध सियाल पीलपद मागे निल मेरा बेदन कर श्याम कुमंत्र मागावतीनवा इन साम वगकी मैं कवदावत ममवत मगे तात एक सज्जाद पाक्षिके मगे अम्म एक सज्जाद पाक्षिके मगे अय्या एक सज्जाद पाक्षिके मगे अक्त एक सज्जाद पाक्षिके दहावे ममत एक सज्जाद पाक्षिके भाई कवदावत ममवत मगे बिरीदवत मगे दरू कवदावत पक्ष किसीम दस कड़े महिंद राजपक्ष गोटाबे राजपक्ष खबदावत मने खबदावत मने महिंद राजपक्ष मंग गरुकर्ण रण सिंह प्रेमदास पश्य गरुकर्ण श्रेष्ठतम चरते एक किसी तारक आखने मंग तुम आदर हे भाई चांद उदौकर समहारी රාජයෝගයක් නැති පුද්ගලයෙක් නම් රටේ දිදුලන්නේ බබලන්නේ නැහැ. ඔහු දිදුලනවා නම් බබලනවා නම් ඔවුන් අනිවාර්යයෙන් රාජයෝගයක් පැවති යුතුයි. හැබැයි මම දන්න එක දෙයක් තියෙනවා. ඊට වඩා දෙයක් මට තියෙනවා. මේ රටේ ජනාධිපති වෙන්න පුළුවන් සිංහල බෞද්ධ කෙනෙක්ට විතරද? පැහැදිලිවම 100ට කෝටියක් වගකීමෙන් කියනවා අද වෙනකන් 48 දෙනා තාම සිංහල බෞද්ධෙක් රජ වෙලා නැහැ. 48 අටේ දලා මේ වෙනකන් සිංහල රජෙක් පහළ වෙලා නැහැ වර්තමානයේ දක්වා නැහැ හරි
කවුරු හරි කියනවනම් මං කියවනේ 220 පාට එන්න කියන්න ජනාධිපතිත් එන්න කියන්න ඡන්ද ඉල්ලන කටට එන්න කියන්න මම ඔප්පු කරලා පෙන්නනවා අහන්න එපා මොකද්ද කාරණාව කියලා මේ වෙනකල් පහල නැහැ මේ රට තවත් චිරත් කලක්ම සිංහල බෞද්ධෙක් විතර රජ කරන්න ඕන ඔබ බොහොම බරපතල කරුණක් සඳහන් කරන්නේ කොයිතරම් සාධක තිබෙනවද එහෙම කියන්නට මොනවාගෙන්ද සාධක උඩ ලෝකෙට සාධක අවශ්‍ය දෙකයි එකක් තමයි ප්‍රායෝගික සාධක අනිත් එක තමයි ලිඛිත සාධක මිනිහෙකුට ප්‍රායෝගිකවත්ෙන් ඔප්පු කරලා පෙන්නන උ ලිඛිත සාධක හොයනවනම් එක මොඩෙක්නේ ප්‍රායෝගික සාධක පෙන්නද්දී ලිඛිත සාධක දෙන්න කියලා කිව්වොත් උ මොඩෙන්නේ දැන් කරලා පෙන්නලා තියෙනවනේ ඒ කියන්නේ ප්‍රශ්නේ තියෙන්නේ ලිඛිත සාක්ෂි තියෙනවා මුළු ත්‍රිපිටකයම ප්‍රායෝගිකයිනේ හා මම හෙළ වෙදකම මම ඔප්පු කරලා තියෙනවනේ නෑ මං අනේක නෙමෙයි නෑ හැම දෙයකටම මං අදාලා කිව්වේ लौकिनेनवे ක්‍රියාත්මක වුණේ නැහැ සංඝ රත්නයේ නිසි ගෞරවය ලැබුණේ නැහැ වා කොහොමද කියන්නේ සිංහල බෞද්ධක තමන්ගේ වටිනාකම තමන් හඳුනා ගන්න ඕන තමන්ගේ වගකීම් රජෙක් හඳුනා ගන්න ඕන යුද්ධ අවසන් කිරීම පමණක් නෙමෙයි රජුගේ වගකීම ඊට වඩා වැඩි දෙයක් තියෙනවා රටක් නිබේර ගැනීම නෙමෙයි ජාතියක් බේර ගන්න ඕන ආගමක් බේර ගන්න ඕන ඒ සියල්ල බේර ගන්න එක රජුගේ වගකීම එදා රජුන් සටන් කර ඉදිරියේ පිටිපස්සෙ නෙමෙයි එතන වෙනස්කම තියෙන නිසා රජෙක් පහළ වෙනවන සිංහලයට ඒ රජා අංක එකට තෙරුවනට තෙරුවන් සරණ යන්න ඕන තෙරුවන වෙනුවෙන් වැඩ කරන්න ඕන කද තෙරුවන නැති තැනක රටක් තිබුණත් වැඩක් නැහැ ඔබයි මම තෙරුවන් නැති තැනක ඉපදුණත් වැඩක් නැහැ එකයි මං කිව්වේ ඒ වෙන කිසිවක් නසන්න මේ වෙන જાතියක් නසන්න නෙමෙයි සමස්ත ලෝකය රකින්න මතක තියාගන්න බුද්ධ වචනේ නොරක්කොත් අපිට ලෝකය රකින්න වෙන්නේ නැහැ ලෝකයේ අගාධර වැටෙන තව ටික කාලෙ මුළු ලෝකෙම යුද්ධගිනිද ලැබිලෙන්නේ එදාට ඔබත් මම අඬනවා මොන જાතිකේ වුණත් මිනිස් ජීවිත නැතිද අපි අඬනවා සතෙකුගේ ජීවිත නැතුද අපි පසුතැවෙනවා ඒක තමයි සිංහල අපේ ස්වභාවය ඒක තමයි බෞද්ධයාගේ ස්වභාවය අපි තව මිනිස්සෙක් මරන්න අනදීලා නැහැ අනුබල දෙන්නෙත් නැහැ ඒකට කිසිම විදිහකට උදව් කරන්නේ නැහැ ඒක තමයි සිංහලයාගේ ස්වභාවය ඒක තමයි රැක ගන්න ඕන දේ ඒක තමයි මාක්ස් කියලා තියෙන්නේ ඒක තමයි ගුරුකුල නිර්මාණය කියලා කියන්නේ මේ ලෝකේ හැම දෙයක්ම හරියට දකින්න කිසිවෙක් නැහැ තමන්ගේ යුතුයකම හරියට දකව එක රජෙක් පහළ වෙලා නැහැ සංඝ රත්නයේ මෙරටේ අත්ල ඇතුළේ ඉරණම බෞද්ධ රාජ්‍ය රත්ල ඇතුළේ ඉරණම සිංහල බෞද්ධයාගේ ඉඩකඩම් වල අත්ල ඇතුළේ ඉරණම තාමත් සකසලා නැහැ කවුද කොහොමද කියන්නේ කොහොමද මොන වගකීම්ද කියන්නේ හ්ම් යුද්ධයේ අවසන් කළ අවුරුදු 5ක් ගෙවුණානේ ඒ අවුරුදු 5 තුල ආදාන තිබුණානේ ඒ මහින්ද රාජපක්ෂ ඔය සිංහල බෞද්ධෙක් කියලා කියාගන්න මහින්ද රාජපක්ෂ මුස්ලිම් වරුන්ට මක්කමඩ යන්න වැඩ පිළිවෙල ජාතික වැඩ පිළිවෙල හදනවා කියලා 2015 සටන් පාඨ වුණ එතුමාගේ ඒක තෙරුවනට දඹදිව තලයේ වැඳගන්නට වත් වැඩපිළිවෙලක් හැදුවා නම් ඒ මහින්ද අදරත් පුටුවේ නේද හිතන්න මේරකට මේ රටේ මුස්ලිම් අන්තවාදය ඉවරයිද තවදුරටත් ඒ ගැටලුව තිබෙනවද ආරම්භ වුණාද එහෙම එක අපි දැක්කා පහුගිය 21 වෙනිදා තිබුණ ප්‍රහාරය පටන් ගත්තේ උදාද ওই දවසේද මම ඕක ලංකාවට පළවෙනි හෙරදරව කර 2001 මම ජීවත් වෙන මුස්ලිම් ගමක මං අදරත් කියලා මගේ අවසන් නැහැ. මොකද හමුදාවට නිසි පරීක්ෂ හදවතින් ගන්න. හදවතින් ගන්න. මම හදවතින් වැඩ කරන මිනිස්සෙක්. යුද හමුදාපතර එන්න කියන්න. එයාගේ කටින් පුළුවන් නම් හදවතරක උත්තරයක් දෙන්න මේ රටේ පරීක්ෂ නිසලස කරා කියලා. පොලිසියේ එන්න කියන්න. ත්‍රිවිධ හමුදාපතර එන්න කියන්න. වගකීමෙන් කියනවා කිසි කෙනෙකුට නිසලස රීතිය ක්‍රියාත්මක කරමින් නිසි සෝදිසි මෙහෙයුම් කරන්න දුන්නේ නැහැ. දුන්නේ නැහැ. එතුමාලගේ වරදක් නෙමෙයි දුන්නේ නැහැ. දුන්නේ කියන ප්‍රශ්නවල මෙරට තියෙනවා ප්‍රශ්නේ තියෙන ප්‍රශ්න ඉවර නැහැ තා ප්‍රශ්නේ ආරම්භ වුණා විතරයි මතක තියාගන්න ප්‍රශ්නේ අපි ඉදිරියේ තියෙනවා මේ රටේ ජාතිවාදය ත්‍රස්තවාදය බෙදුම්වාදය ඇති කරන්නේ කවුද මූලික ත්‍රස්තවාදී කියන්නේ මුස්ලිම් ත්‍රස්තවාදය නෙමෙයි ජාත්‍යන්තර ත්‍රස්තවාදය ඒක තේරුම් ගන්න ඕන ජාත්‍යන්තර ත්‍රස්තවාදය අපි යොමු වෙන බයට ක්ෂණිකව ඉස්සරම ද්‍රවිඩ ත්‍රස්තවාදී කරලා අපි උමුත් එක්ක ගැටුවා ඒතකොට ජාත්‍යන්තර ත්‍රස්තවාදී ක්‍රියාකලාප ටික ලංකාවේ ලස්සන माफिया ओगड़ गया ඊට පස්සේ ඒක ඉවර වුණාට පස්සේ ආපහු අපි ජාත්‍යන්තර යොමු වෙනත් අන්නගේ වෛ ඉස්ලාමීය ත්‍රස්තවාදී මේ පැත්තට දැන් ආපහු අපි ඉස්ලාමීය දේශ බලාගෙන ඉන්නවා ඒතර ජාත්‍යන්තර අපි ආතික්‍රමණය කරනවා අපරට කුළු ප්‍රශ්නේ තියෙනවා ඖෂධ ප්‍රශ්නේ තියෙනවා ආයුධ ප්‍රශ්නේ තියෙනවා උපකරණ ප්‍රශ්නේ තියෙනවා මේ හතර මාෆියාවන්
කොහෙන්ද මේ වගේ ඉන්නන්නේ පිට රටින් මම පිට රටින් එන එකට අපි නිසි පරීක්ෂණ කරයි කිරිපිටි ප්‍රශ්න ඇති වෙනවා ඇස්බස්ටස් ප්‍රශ්න ඇති වෙනවා සමහර තින්ත විශේෂ ප්‍රශ්න ඇති වෙනවා සමහර අඳුම් පිළිබඳ ප්‍රශ්න ඇති වෙනවා සමහර උපකරණ පිළිබඳ ප්‍රශ්න ඇති වෙනවා සමහර ආයුධ පිළිබඳ ප්‍රශ්න මේ ප්‍රශ්න ඇති වෙද්දී ආ සුදු ජාතික තමයි රට වෙනස් කරන්න කියන විනාශ කරන්න කියන අපි මේ පැත්තට බැලම දාද්දී සුදු ජාතිකෝ ක්ෂණිකව හරව මේ පැත්තරන්න මුස්ලිම් අන්තවාදී කියලා ගැව්වා ත්‍රස්තවාදී කියලා ගැව්වා ඔබ බලන්න නිකන් ජාත්‍යන්තරයේ IS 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 කියලා අපි කෑ ගහන මිනිස්සු ඉන්නවනේ IS ලා විසින් යමක් මේ රට අපි නතු කර ගන්නවා කියලා කිව්ව හැම රටක්ම ඇමරිකාව විසින් තමයි නතු කරගත්තේ ප්‍රශ්නේ තියෙන්නේ එතන ප්‍රශ්නේ තියෙන්නේ ඇමරිකාව ප්‍රශ්නේ තියෙන්නේ එංගලන්තේ ප්‍රශ්නේ තියෙන්නේ චීනේ ප්‍රශ්නේ තියෙන්නේ ඉන්දියාව ඔය ප්‍රශ්න හතරෙන් අපේ මිනිස්සු මිදුණු දවසට අපි දිනු ඔබ අර සිංහල වෙද හෙදකමත් එක්ක එය प्रायोगिक योदागण के अद्यकी मेक समाज बहुत काले मत मतभेदे अंतम ये मतभेदे तुदून कर्मतम मे गबिनी मवर वधकर नेता मुस्लिम खड़वल्ट गियाम कैमोल्ट मेहेदान वद उबगे क्रमे अनु उबगे नगत क्रमवेदे अनु मेवेदे वल करंट पुलवांद පැහැදිලිවම් පුළුවන් ඔව් වගකීමෙන්ද කියන්නේ වගකීමෙන් කියන්නේ 2005 මන් තමයි පෙරදෙනි රෝහලේ මට ඇවිල්ලා මිනිස්සු කිව්ව මට මං ඔබ දන්නේ නැතුව මං රටේ අවුරුදු ගාන වසර ගාන මේ කාර්යය නිල හිටපු කෙනෙක් ඒක මට පැහැදිලිවම් කිව්වා මේ පෙරදෙනි රෝහලේ මෙහෙම වැඩක් වෙනවා කියලා මං ඒ පිළිබඳව ඒ කාලේ මට කියන්න මාධ්‍යයක් නැහැ මං දන්න මිනිස්සුන් කිව්වා මේ වගේ දෙයක් වෙනවා මුස්ලිම් දරුවෝ මේ වගේ දෙයක් කරනවා කියලා හැබැයි මට එතනින් එහාට ඒක කතා කරන්න බැරි වුණා හැබැයි පැහැදිලිවම් පුළුවන් අදටත් ඕන වෛද්‍යවරයෙක් හරි ප්‍රසවා නාරි වෛද්‍යවරයෙක් ගෙන්නන්නකෝ ඔහුගෙන් අහන්නකෝ මෙන්න මේ බොහොම පෑම් බටකගේ බොහොම පුංචි නලයක් නෝයි ඔක පොඩ ඇඟිල්ලෙන් මෙහෙම කරන්න ඉවරයි ඒ සාමාන්‍ය ඔපරේෂන් එකද ඔය මේ සිසිල සත්කමකදී වඳ පෙති කියලා දෙයක් රටේ නැහැ කියලා කිව්වට බටේර ඖෂධවල සමහර ඖෂධ තියෙනවා මදසරු භාවිතා සිට ඇටපක් ඇති කරනවා ඒක දැම්මත් ඇදිනේ සරල කතන්දරයක් මම මේ ඔක මේ හෙළවෙද කමෙත් තියෙනවද පැහැදිලිවම තියෙනවා තියෙනවා ලෙඩෙක් ඇති කරන්න පුළුවන් ඇති කරන්න පුළුවන් හැබැයි අපිට කවදාත් කොතනවත් උගන්වන්නේ නැහැ ලහිරු ඒ වගේ ඒ කියන්නේ අඩුම කුරෙක් කූඹියෙක්වත් ඝාතනය කරන්න කුරෙක් කූඹියකට අඩත්තේටමක්වත් කරන්න හිංසාවක් කරන්න අපිට කොතනකවත් උගන්වන්නේ නැහැ ඒක තමයි හෙළයන්ගේ තියෙන සුවිශේෂී බව සතා සිව්පාවටත් ගරු කරපු ඔවුන්ටත් නිසි තනක් අත්පත් කර දුන් ඔවුන්ටත් ලෙඩක් හැදුනොත් බෙහෙත් කරපු જાතියක් හෙළව කියලා කියන්නේ බොමෙසුති ස්ටෑන්ඩ් බයි විත් ලහිරු වැඩසටහන සහභාගීවෙන්න අවසන් වශයෙන් දැනගන්න කැමති ඔබේ විශේෂපතිය සහ ඔබේ අධීක්ෂණය අනුව ඔබ කරන අධ්‍යයනය අනුව ඔබට තිබෙන ශක්තිය අනුව ඇත්තටම 2020 මොනවා වේද සිංහලෙ දිනනවා එහෙම දිනුවේ නැත්තම් මම කාරණා දෙකක් මම පදනමින් කියන්නේ කමන්න පොඩි වෙලාවක් ගතතර හරි දිනනවා සිංහලෙ දිනන්න ඕන ඒක තමයි න්‍යාය ධර්මය හැබැයි ඒ න්‍යායට දිනන්න බැරි වුණොත් රට ගංගතුරෙන් යට වෙන්න පටන් ගන්නවා පන්සල් ටික කැඩෙන්න පටන් ගන්නවා පල්ලි ටික විනාශ වෙන්න පටන් ගන්නවා මිනිස්සු එන්නේ එන්න ලෙඩ වෙන්න පටන් ගන්නවා වසංගත ඇති වෙන්න පටන් ගන්නවා සිතාගත නොහැකි කරදර බාධක මේ රාජ්‍ය අතර පැමිණෙනවා හිතාගත නොහැකි බොහෝ දේවල් මේ රට තුල වෙනවා ඔබ ඉදිරියේ මිනිස්සු දූෂණය වෙන්න පටන් ගන්නවා ඔබ ඉදිරියේ මිනිස්සු කපා කොටා ඝාතනය වෙන්න පටන් ගන්නවා වසර 15ක් යන කලින් සත්‍යදා 2020 ලංකා රාජ්‍ය තීර්ණාත්මක වර්ෂය විදිහට මම හඳුන්වන්නේ ලෝක රාජ්‍ය තීර්ණාත්මක වර්ෂය. එහෙමයි මම කියන්නේ දෙවෙනි කාරණාවක් වෙනවා. එසේ නොවෙන්නට එකම කාරණාවයි බලපන්නේ. ඒ තමයි මිනිස්සු ගුණදම් රකින්න ඕන. මෙත්තාවෙන්, කරුණාවෙන්, මුදිතාවෙන්, උපේක්ෂාවෙන් මිනිස්සු වැඩ කරන්න පටන් ගන්න ඕන. පංච සීලයට මිනිස්සු යොමුන්න පටන් ගන්නවා. මේ මාස 6 ඇති සිංහල රජෙක් පහල කරන්න. මිනිස්සු එකතු වෙලා සංඝ රත්නයක එකතු වෙලා ධර්මානුකූල වෙලා මිනිස්සු තමන් ගුණදම් වඩමින් සීල සම්පන්න වෙමින් වැඩ කටයුතු කරොත් මිනිසාගේ කුසලයට අදාළව කුසල සම්පන්න රජෙක් පහළ වෙනවා. එමෙ නැත්නම් ඒ රජා මේ සියලු දේ අත්තර දාලා යනවා බල කැමති විදිහට ජීවත් වෙලා කියලා න්‍යායදම. මේක තමයි ස්වභාවයේ නිර්මාණය සහ මිනිසා සහ රජකුවත අතර බැඳීම ඉස්මතු වෙන ස්වභාවය. ඔව් සමස්ත ජනතාවගේ රජෙක්ද නැත්නම් සිංහල බෞද්ධ අයගේ සමස්ත ජනතාවගේ රජෙක්. සමස්ත ජනතාවගේ රජෙක් කියලා කියන්නේ සිංහල බෞද්ධ රජෙක්. ඒ සිංහල බෞද්ධ කියලා කියන්නේ සමස්ත ජනතාවම තමයි. මේක අපි වරද්දගෙන තියෙන මගේ ඒ පිළිබඳ අපි වෙනදස ඕන නම් කතා කරමු. සිංහල බෞද්ධ තමයි. සිංහල බෞද්ධ රජෙක් හැරෙත විතරයි මේ හැමෝම ජීවත් වෙන්න පුළුවන් හොඳට. වෙන කිසිම ක්‍රමයකට බෑ. ප්‍රජාතන්ත්‍ර ආධාරා උනාද සාධාරණයක්. කොයි රටේ සමාජවාදය ආරා සාධාරණ කරලා තියෙන්නේ. ලෝකේ සමාජවාදය ගැන කතා කර රුසියාවේ මුස්ලිම්වරු තහනන්නේ.
ඈ මව සේතුල නිර්මාණය කරපු චීනයේ අද මේ මුස්ලිම් දරුවෝ දෙන්නයි හදන්න පුළුවන් ප්‍රශ්නේ තියෙන්නේ එතනනේ කොතරම් සමාජ සාධාරණත්වයක් තියෙන්නේ මහලුගුරු ප්‍රජාතන්ත්‍රවාද ගැන කතා කරලා ඇමරිකාවේ මුස්ලිම්වරුන්ට විරුද්ධයිනේ එංගලන්තේ මුස්ලිම්වරුන්ට විරුද්ධයිනේ ගැටලුව තියෙන්නේ එතනනේ පට්ටපල් බොරුවක් නෙමෙයි මම ඒකයි කියන්නේ 1905ට පෙර හිතලා බලන්න අපි මොන ජාතියකක මේ සටන් ඇදලාද එහෙම සටන් කළා නෑනේ හොඳට හිටියානේ හොඳට ඉන්න නම් සිංහ රජෙක් අවශ්‍යයි ඒ සිංහ රජෙක් බිහි කරන්න නම් මිනිස්සු ගුණදම් රැකිය යුතුමයි නැත්නම් කවදාවත් එවැනි රජෙක් මෙරට පහළ වෙන්නේ නෑ මම ඉල්ලීමක් කරනවා මේ දේ බලන කිතුණු දරුවන් තමන්ගේ දෙවියන් වහන්සේ විශ්වාස කරන්න ඒ විශ්වාසයේ මත නිවැරදිව ගොඩනගෙන සතෙක් සිව්පා කොට හිංසාව පීඩාවක් නොකරගෙන ඒ දෙවියන් වහන්සේ කියූ ලෙසම අන්‍යයන්ට ප්‍රේම කරන්න පටන් ගන්න ඔබට රජෙක් පහළ වෙනවා සිංහල බෞද්ධයෙක් වශයෙන් මං කොමෙත්තාවෙන් කරුණාවෙන් මුදිතාවෙන් උපේක්ෂාවෙන් පෝෂණය වෙන්න තමන්ගේ ආගම ත්‍රිපිටක ධර්මයේ එක යොමු වෙලා ගොඩනගෙන්න ඔබට රජෙක් පහළ වෙනවා මුස්ලිම් දරුවන් අල් කුරානයට අනුව නිසි ලෙස නිසි අල් කුරානයට අනුව ජීවත් වෙන්න අනිවාර්යෙන් ඒ හැමෝටම රජෙක් පහළ එම නැත්නම් තම තමන් තම තමන්ගේ මතය ජයග්‍රහණය කරන්න ගියොත් කවදාවත් අපිට සැබෑ රජෙකු දකින්නවත් ලැබෙන්නේ නැහැ ලහිරු ඔබට ගොඩක් පිං මේ වැඩසටහන සම්බන්ධ කරගත්තටම ආව වරදක් සිදු වෙන්නේ නැති සමහරට ඔබට හිතරින් දෙන්නේ නැති සමහරට බල්ල මිනිස්සුන්ට කමක් නැහැ කියන්න ඕන දේ කියන්න ඕන කරන්න ඕන දේ කරන්න ඕන ඒක තමයි සිංහල අපේ හැටි කරන්න ඕන දෙයක් යම් කිසි දවසක කරන්නයි කියලා මට හිතුණොත් නොකර ඉන්නේ නැහැ අනිවාර්යෙන් කරනවා ඔබ කලින් අහපු ප්‍රශ්නයකට උත්තරයයි දුන්නේ ඔබ සුති අයබෝ